ආයුබෝවන් සියලු දෙනාටම අද පුංචි දුවපුතේ මම 7 වසර ඔයාලටම විශේෂ උපකරණයක් පෙන්වන්න යන්නලා තියෙනවා. ඒ උපකරණය ඔයගොල්ලෝ දන්න කට්ටියත් ඇති, අහලා තියෙන කට්ටියත් ඇති, දැකලා නැති කට්ටියත් ඇති. ඔයගොල්ලෝ සේට්ට මම මේ උපකරණය අද පෙන්වන්න ගියාලා තියෙනවා අපේ YouTube channel එකෙන්. මේකේ නම ඔයගොල්ලෝ දන්නවා. මේකට අපි කියන්නේ ස්වර්ණ පත්‍ර විද්‍යුත් දර්ශකය. මේ ස්වර්ණ පත්‍ර විද්‍යුත් දර්ශකයේ මම කොටස් ටික ඔයගොල්ලන්ට චුට්ටක් සරලව හඳුන්වා දෙන්නම්. ස්වර්ණ පත්‍ර විද්‍යුත් දර්ශකයේ මේ ඉහළින්ම තියෙනවා මේකට අපි කියනවා තැටිය. ඊට පස්සේ මේකේ යට ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ ආකාරයේ දිලිසෙන රන් පත්‍රයක් කියලා. මෙන්න මේ පත්‍රයෙන් හින්දා තමයි මේකට අපි ස්වර්ණ පත්‍ර විද්‍යුත් දර්ශකය කියන්නේ. මේකේ කාර්යය ඔයගොල්ලෝ මම හිතනවා දැනටමත් දන්නවා කියලා. මේකේ කාර්යය තමයි මේකෙන් පුළුවන් ස්ථිත විද්‍යුත් ආරෝපණ හඳුනා ගන්න. යම් කිසි වස්තුවක් ස්ථිත විද්‍යුත් ආරෝපණයක් තියෙනවා නම් මෙන්න මේකේ තැටි අසට ලං වුණාම මේ ස්වර්ණ පත්‍රය උත්ක්‍රමණය වෙනවා. ස්වර්ණ පත්‍රයේ උත්ක්‍රමණය වෙනවා අපිට බලා ගන්න පුළුවන්. හරි. මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද අපි ආරෝපණ හඳුනගන්නේ කියලා. ස්ථිත විද්‍යුත් ආරෝපණ හඳුනගන්නේ ස්වර්ණ පත්‍ර විද්‍යුත් දර්ශකයෙන් කියලා. හරි. දැන් අපි බලමු කොහොමද මේකෙන් ආරෝපණ හඳුනගන්නේ කියලා. ඉස්සෙල්ලා මම ආරෝපණය නොකරන ලද බීම් බටයක් ඔයගොල්ලෝ තැටි අසලට තියලා පෙන්නන්නම්. බලන්න කිසිම උත්ක්‍රමණයක් සිද්ධ වෙන්නේ නැහැ ස්වර්ණ පත්‍රවල. දැන් මම මේ බීම් බටය පිරිමැදීම වගේ ස්ථිත විද්‍යුත් ආරෝපණ ඇති කරනවා. වෝල්ටේජ් කැබල් එකෙන් තමයි පිරිමැදෙන්නේ. දැන් බලන්න මම තැටි අසලට ලං කරාම ඔයගොල්ලන්ට පේනවා පැහැදිලිව මොකද වෙන්නේ ස්වර්ණ පත්‍ර උත්ක්‍රමණයක් වෙනවා. එහෙනම් ස්වර්ණ පත්‍ර විද්‍යුත් දර්ශකයේ මේ ස්වර්ණ පත්‍රවල උත්ක්‍රමණය සිදු වෙන්නේ ස්ථිත විද්‍යුත් ආරෝපණ සහිත වස්තුවක් තැටියට ලං කළොත් විතරයි. සියලු දෙනාට බොහොම ස්තුතියි. ඉදිරියටත් මෙවන් වීඩියෝ නැරඹීම සඳහා පuduma thksalawa YouTube channel subscribe කරලා අප සමග රැඳී සිටින්න කියලා ඉල්ලා සිටිනවා. බොහොම ස්තුතියි.